එකක් අරගෙන ඔයාලා හම්බෙන්න මම ෆිට් කීක් channel එකෙන් ආවා. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයාලා දකින්න ඇති මම මේ දවස් ටිකේ පහුගිය සති දෙකක් තුනක් අතර කාලේ මට ජිම් එකකට යන්න හම්බුනේ නැහැ. මට ඉතරේ දැන් වර්කවුට් කරන්න හම්බෙන්නේ නැහැ. මට ගොඩක් වැඩ තිබ්බා මගේ වෙඩින් එකත් එක්ක තියෙන එකත් එක්ක. ඉතින් ඒකයි මේ අලුත් ගෙදරකට ආවා ඒ දේවල් එක්ක. ඉතින් ඒක නිසාම මම දැක්කා මගේ ඇඟ වෙනස් වෙනවා, මගේ තියෙන ෆිට්නස් අඩු වෙනවා, ඒ වගේ දේවල් ගොඩක් දැක්කා. ඉතින් ඒක නිසා අද තමයි දැන් වැඩ ගොඩක් ඉවරයි. ඒක නිසා දැන් මම අද ඉඳන් ෆිට්නස් පටන් ගන්න යන්නේ මගේ පළවෙනි. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් කට්ටියට වැදගත් වෙනවා. ගොඩක් කට්ටිය මම දන්නවා එක්සෑම් නිසා, ඒ වගේ මොකක් හරි ඉවෙන්ට් එකක් නිසා, ඒ කට්ටියගේ ලයිෆ් එකේ ෆන්ක්ෂන් එකක් නිසා, ඒ කට්ටිය අතරමඟ මේ ෆිට්නස් ඒ කට්ටිය කරන එක නවත්තලා ඊට පස්සේ මාසකින් දෙකකින් ආපහු මේ සෙට් වෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මුලින් ජිම් එකට යන්න ඉස්සෙල්ලා, ඒ කියන්නේ ඔයා කරපු weight එකෙන්ම ශ්‍රී ලංකාවට යන්න ඉස්සෙල්ලා ඔයාලට ගෙදර ඉඳන් ඒකට රෙඩි වෙන්න. ඒ කියන්නේ ඔයාලට තාම ටයිම් එක නැත්තම් හරි ඔයාලා ලබන සතියේ ඉඳන් ජිම් එකට යන්න පටන් ගන්නවා නම් ඔයාලා කරන්න පුළුවන් හොඳ එක්සර්සයිස් ටිකක් තමයි මම ඔයාලට අද මේ වීඩියෝ එකෙන් ගෙනින්නේ. ඉතින් ඔයාලා තාම මගේ ෆිට් කීක් channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන රතු පාට පුංචි bell button එක click කරොත් ඔයාලට පුළුවන් මගේ මේ ෆිට් කීක් YouTube channel එකේ ගොඩක් වැදගත් ෆිට්නස් වලට සම්බන්ධ වගේම තමයි මම ගොඩක් හදාගන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට ඉස්සරහටත් මගේ වීඩියෝස් එක එකතු වෙලා ඉන්න පුළුවන්. එහෙනම් අද අපේ වර්කවුට් එකට යන්න. මේ වර්කවුට් එක ගොඩක් මේ රෙගියුලර් ජිම් එකකට නෙමෙයි. මේ වර්කවුට් එක තියෙන්නේ ඔයාලා රෙගියුලර් ජිම් ගියපු කෙනෙක් මිස් වුණා නම් ඔයාලට ගෙදරදී පොඩ්ඩක් මේකට රෙඩි වෙන්නේ කොහොමද? ඔයාලට මේ හිට් කරපු weight එක ඔයාලා මාසයකට කලින් හිට් කරපු weight එක ඔයාලා නැවතුවාට පස්සේ මාසයක් නවත්තලා ඉවර වෙලා ආපහු ඒ ලෙවල් එකටම යන්න ටිකක් අමාරුයි කට්ටිය ගියපු ගමන්. ඉතින් ඒකට ඔකට ලෑස්ති වෙලා ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා අද මේ වර්කවුට් එක මේ එක්සර්සයිසස් ටික ඔයාලට උදව් වෙයි ඔයාලගේ ෆිට්නස් ලෙවල් එක ආපහු ඒ තත්ත්වයට ගන්න. ඉතින් මම ඒකට ගොඩක් යූස් කරනවා. මගේ ගෙදර තිබ්බ එකක් මම හොයාගත්තේ. ඉස්සර මම පාවිච්චි කරපු එක මගේ යෝගා මැට් එක. ඒ වගේම ඔයාලා ගොඩක් කට්ටිය මගේ පරණ channel එකත් එක්ක එකතු වෙච්ච කට්ටිය දන්නවා ඇති මේ කේතුල් බෙල් එක. ඉතින් අද නම් මට ගොඩක් වේගෙන් කරන්න බැරි මොකද මගේ ෆිට්නස් ලෙවල් ගොඩක් බහලා තිබ්බා මේ සති තුනේ ගොඩක් හොඳ දේවල් කන්න බැරි වුණා. වෙඩින් එක ආරම්භ වෙන්න පැණිකසලාදී කෑවා. ඒක නිසා මගේ ෆිට්නස් ගොඩක් අවුල් ගියා. ඉතින් ඒක නිසා අද ඉඳන් මම පටන් ගන්න යන්නේ. ඉතින් මේ තියෙන කෙටල් බෙල් එක කිලෝග්‍රෑම් 18ක් විතර. ඉතින් ඔයාලට මේකත් පාවිච්චි කරන්න පුළුවන්. මේක නැත්තම් ඔයාලට ගෙදර තියෙන weight එකක් බලන්න පුළුවන්. මොකක් හරි බර දෙයක්. මිනිස් ගලුමක් කමන්නේ. මම නම් මිනිස් ගලක් පාවිච්චි කරලා තියෙනවා අපේ ගෙදර ඉන්නකොට. ඉතින් මේක නිසා ඔයාලට මේ කෙටල් බෙල් එක වෙනුවට මිනිස් ගලුමක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද අපි ගොබ්ලට් ස්ක්වොට්ස් තමයි කරන්න හදන්නේ. මේ මිනිස් ගල පාවිච්චි කරලා මේ කෙටල් බෙල් එක පාවිච්චි කරලා. එන යාළුවනේ අද වර්කවුට් එකට යන්න.
ඉතින් අදනේ ඔන්න වර්ක්අවුට් එක ඉවරයි. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ ඔයාලට ජිම් එකට යන්න වෙලාව නැත්නම් මේ වගේ ජිම් එක මිස් වුණා නම් ඒනම් මොකටද ගෙදර ඉඳන් කරන්න පුළුවන් සරල වර්ක්අවුට් එකක්. ඔයාලා දකින්නදී දැන් මගේ ටක් ගාලා මට ඒ ෂේප් එක වෙනස් කරගන්න ගොඩක් උදව් කරා. ටක් ගාලා ඉක්මනින් වර්ක්අවුට් කරන්නේ. ඉතින් මේකේ හරියටම මේ එක්සර්සයිසස් ටික හරියට ඔකට perform කරොත් ඇත්තටම ඔකටට හොඳ ෆිට්නස් ලෙවල් එකක් තියාගන්න පුළුවන්. ඔකටට ජිම් යන්න බැරි වුණා. ඉතින් තවත් මේ වගේ workout routine අරගෙන මම ඔයාලව හම්බෙන්න Fit Kick channel එකෙන් ඉස්සරහට එන්න. එහෙනම් යාළුවනේ ජය වේවා.